අයිබෝවන් සුබ දවසක් කියලා පිළිගන්නවා ඉංග්‍රීසි ඉගෙන ගන්න ආසෝල හැමෝම. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මාතෘකාවට අදාළ සිංහල වාක්‍ය කිහිපයක් මෙතන දැන් ඔයාලට දකින්න පුළුවන්. අපි අපිවම දිරිමත් කරගන්නවා, මම මටම කතා කරනවා, ඇය ඇයටම දොස් පවරනවා. මෙන්න මේ විදිහේ වාක්‍ය තුලින් අපි අදාළ ක්‍රියාව කරන පුද්ගලයාව වාක්‍යයේ නැවත සඳහන් කිරීමක් සිද්ධ කරනවා. මේ වාක්‍යයන්ට අදාළව අපි අපිවම මම මටම ඇය ඇයටම කියලා වාක්‍යයේ ක්‍රියාව කරන පුද්ගලයාව නැවත සඳහන් කරලා තියෙනවා. මෙන්න මේ වගේ වාක්‍යයන් ඉංග්‍රීසි භාෂාවේදී අපි නිර්මාණය කරන්නේ කොහොමද? ඒ සඳහා අපිට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි භාෂාවේදී උපකාරයට ගන්න වෙනවා සර්වනාම විශේෂයක්. ඒ තමයි reflexive pronouns. අද අපි බලමු මේ reflexive pronouns භාවිතා කිරීම තුලින් මෙන්න මේ විදිහේ වාක්‍යයන් කොහොමද නිර්මාණය කරන්න කියලා. ඔයාලා බොහෝ දෙනෙක් මේ වචන මීට පෙර අනිවාර්යෙන්ම අහලා ඇති. I සඳහා myself, you සඳහා yourself, ඒ වගේම yourselves කියන වචන දෙකම භාවිතා කරනවා. you කියන තනි වචනයෙන් අපි ඉංග්‍රීසි භාෂාවේදී අදහස් කරනවා එක් පුද්ගලයෙක් වගේම පුද්ගලයන් කිහිප දෙනෙකුත්. නමුත් you කියන වචනේ පමණක් භාවිතා කරද්දී ඉංග්‍රීසි වාක්‍යවල ඒ වෙනස අපිට පෙන්වන්න විදිහක් නැහැ. අපි ඒ වචනේ ඒ විදිහටම භාවිතා කරනවා. ඒක බහුවචනයක් විදිහට පාවිච්චි කරත් ඒක වචනයක් විදිහට පාවිච්චි කරත්. නමුත් reflexive pronouns වලදී yourself සහ yourselves කියලා වචන දෙකකින් අපි ඒක වචන පදය සහ බහුවචන පදය වෙන් කරලා පෙන්නනවා. ඒ වගේම he සඳහා himself, her සඳහා herself, it සඳහා itself, we සඳහා ourselves, they සඳහා themselves කියලා reflexive pronouns ඉංග්‍රීසි භාෂාවේදී නිර්මාණය වෙලා තියෙනවා. අපි දැන් බලමු මේ වචන ප්‍රායෝගිකව භාවිතා කරන ආකාරය. I challenge you. මම ඔබට අභියෝග කරනවා. මේක හරිම සාමාන්‍ය වාක්‍යයක්. ක්‍රියාව කරන පුද්ගලයෙක් ඉන්නවා. සබ්ජෙක්ට් එකක් තියෙනවා. ඒ වගේම verb එකක් තියෙනවා සහ කර්මයක්. ඔබ්ජෙක්ට් එකක් තියෙනවා. මෙතන ක්‍රියාව කරන්නේ මම. I තමයි සබ්ජෙක්ට් එක. මමනේ challenge කරන්නේ. ඒ වගේම challenge ක්‍රියාපදය අභියෝග කරනවා. you ක්‍රියාවට භාජනය වෙන පුද්ගලයා තමයි ඔබ. මම අභියෝග කරන්නේ ඔබට. මේ තමයි සාමාන්‍ය වාක්‍යයක් නිර්මාණය වෙන ආකාරය. දැන් මට කියන්න ඕන මම මටම අභියෝග කරනවා කියලා. ඒක කොහොමද කියන්නේ? I challenge myself. මෙතනදී ක්‍රියාව කරන පුද්ගලයා වෙන්නේත් මම. අභියෝග කරන්නේ කවුද? මම. I. ඒ වගේම ඒ ක්‍රියාවට භාජනය වෙන ඔබ්ජෙක්ට් එක කර්මය වෙන්නේත් මමම තමයි. මම මටමයි අභියෝග කරන්නේ. ඒක නිසා මෙතනදී කර්මයේ විදිහට අපි සඳහන් කරන්න ඕනේ නිවැරදි වචනේ තමයි myself. මෙන්න මේ විදිහට වාක්‍යයකදී සබ්ජෙක්ට් එක සහ ඔබ්ජෙක්ට් එක යන දෙකම එක සමාන වුණු අවස්ථාවලදී අපිට මේ reflexive pronoun ප්‍රයෝජනයට ගන්න සිද්ධ වෙනවා. ඒ කියන්නේ ක්‍රියාව කරන පුද්ගලයා සහ ඒ ක්‍රියාවට භාජනය වන පුද්ගලයා යන දෙන්නම එකම පුද්ගලයෙක් නම් අපි මෙන්න මේ විදිහට reflexive pronoun myself, yourself වගේ වචන භාවිතයට ගන්නවා. අපි තව ටිකක් මේ බව උදාහරණ තුලින් පැහැදිලි කරගමු. He introduced himself to the guest. අතීත කාල වාක්‍යයක්. ඔහුවම අමුත්තන්ට හඳුන්වා දුන්නා. මෙතනදී අමුත්තන්ට හඳුන්වා දීම කළේත් ඔහුමයි, හඳුන්වා දුන්නෙත් ඔහු ගැනමයි. ඔහුවමයි හඳුන්වලා දුන්නේ. ඒක නිසා අපි මෙතනදී ඔහුවම කියන වචනය අරුත් ගන්වන්න himself කියන he කියන වචනයට අදාළ reflexive pronoun එක භාවිතා කරනවා. You should love yourself. ඔබ ඔබටම ආදරය කළ යුතුයි. ඒ කියන්නේ ඔබ විසින්ම ඔබේ ජීවිතයට ආදරය කරන්න ඕන. අපි මේ වගේ වාක්‍ය සිංහල භාෂාවේදී ප්‍රකාශ කරනවානේ. එතකොට මෙතනදී ක්‍රියාව කරන්න කියලා අපි ප්‍රකාශ කරන්නේ ඔබටමයි. ක්‍රියාවට භාජනය වෙන්නේ. ඒ කියන්නේ ආදරය ලබන කෙනා වශයෙන් අපි සලකන්නේ ඔබවමයි. ඒක නිසා අපි මෙතනදී භාවිතා කරන්නේ yourself. They always praise themselves. ඔවුන් හැම විටම ඔවුන්වම වර්ණනා කරනවා. ඊළඟ උදාහරණය ask yourself if you are right. ඔබ නිවැරදිදයි ඔබෙන්ම අහන්න. මේ වාක්‍යයේ පොඩි විශේෂයක් තියෙනවා. මොකද මෙතනදී subject එක සඳහන් කරන්නේ නැහැ. ඒ කියන්නේ ක්‍රියාව කරන පුද්ගලයාව සඳහන් කරන්නේ නැහැ. මොකද මේක අපි කරන සාමාන්‍ය ප්‍රකාශයක් නෙමෙයි. මේක විධානයක්. මම අහන්න කියන්නේ ඔබට. මේ ක්‍රියාව කරන්න කියන්නේ ඔබට. අහන්න කියන්නේ කාගෙන්ද? ඔබගෙන්මයි. ඒක නිසා
මට ask yourself කියලා මේ වාක්‍යයේදී සඳහන් කරන්න පුළුවන්. ඔබගෙන්ම අහන්න. If you are right, ඔබ නිවැරදි දැයි. අපි ඊළඟ උදාහරණය බලමු. She smiled with herself in the mirror. ඇය සමගම කණ්ණාඩියෙන් hina වුණා. I am going to make a coffee for myself. මම මා වෙනුවෙන් කෝපි එකක් හදන්නයි යන්නේ. මේ වාක්‍ය දෙක කලින් වාක්‍ය වලට වඩා පොඩ්ඩක් වෙනස්. She smiled with herself. With herself ඇය සමග. ඒ වගේම දෙවැනි වාක්‍යයේ for myself මා වෙනුවෙන්. Reflexive pronoun එකට කලින් preposition එකක් එකතු වෙලා තියෙනවා. අපි සාමාන්‍ය වාක්‍යයක් නිර්මාණය කරද්දිත් සමග කියන අදහස අරුත් ගන්නවන්න with කියන වචනේ භාවිතා කරනවා ඉංග්‍රීසි භාෂාවේදී. මේ පළවෙනි උදාහරණයේත් ඒ වචනය යෙදිලා තියෙන්නේ ඒ සාමාන්‍ය නීතියට අනුවම තමයි. නමුත් මෙතන තියෙන විශේෂත්වය මේ එකම පුද්ගලයා තමාත් සමගමනේ hina වෙන්නේ. ඒක නිසා අපි she කියන උක්තයට අනුව herself කියන reflexive pronoun එක භාවිතා කරනවා. ඒ වගේම දෙවෙනි වාක්‍යයේදීත් මේ ක්‍රියාව කරන්නේ කෝපි එකක් හදන්න යන්නේ මම. කා වෙනුවෙන්ද හදන්න යන්නේ මං වෙනුවෙන්. ඒක නිසා ක්‍රියාව කරන කෙනයි ප්‍රතිඵලය ලබන කෙනයි දෙන්නම සමානයි. ඒක නිසා මම මෙතනදී යොදන්න ඕනේ නිවැරදි වචනය for myself මා වෙනුවෙන්. මේ අපි භාවිතා කරපු myself, yourself වගේ reflexive pronounම ඉංග්‍රීසි භාෂාවේදී තවත් එක් වාක්‍ය රටාවකට භාවිතා කරනවා. එතකොට මේ pronoun වල සර්වනාම විශේෂයෙන් නම වෙනස් වෙනවා intensive pronoun කියලා. අපි බලමු ඒ වාක්‍ය රටාව කොහොමද නිර්මාණය වෙන්නේ කියලා. මම මෙන්න මෙහෙම වාක්‍යයක් නිර්මාණය කරනවා. මම ලියුම යවනවා. I send the letter. I කියන්නේ මෙතන ක්‍රියාව කරන පුද්ගලයා, send ක්‍රියාපදය, ඒ වගේම the letter කර්මය, object එක. මට මේ ප්‍රකාශය ප්‍රමාණවත් මදි. මාව අහගෙන ඉන්න කෙනාට මට වඩාත් අවධාරණය කරලා කියන්න ඕන මමමයි මේ ලියුම යවන්නේ කියලා. අපි කොහොමද ඒ වාක්‍ය නිර්මාණය කරන්නේ? I sent the letter myself. මමම ලියුම යවනවා. ආයමත් අපිට myself කියන වචනය ප්‍රයෝජනයට ගන්න සිද්ධ වුණා. නමුත් මේ වාක්‍ය රටාව වෙනස්. මොකද අපි කලින් කතා කරපු වාක්‍ය රටාවේදී subject එක වගේම object එකත් උනේ එකම කෙනා. ඒ කියන්නේ අදාළ ක්‍රියාව කරන්නාම තමයි ඒ ක්‍රියාවට භාජනය වෙන්නේ. නමුත් මෙතනදී මේ වාක්‍ය දෙකේම කර්මයක් object එකක් සඳහන් වෙනවා. ඒක තමයි the letter. මම යවන්නේ ලියුමක්. දෙවැනි වාක්‍යයේ the letter කියන වචනය සඳහන් වෙනවා. අපිට letter කියන වචනය සඳහන් කරන්න අවශ්‍ය වෙනවා. මොකද I sent කියන phrase එකකින් විතරක් මේ වාක්‍ය අපිට සම්පූර්ණ කරන්න බෑ. නමුත් මෙතනදී අපි දෙවැනි වාක්‍යයේ myself කියන වචනයත් ප්‍රයෝජනයට ගත්තා මේ අදහස මේ විදිහට ඉස්මතු කරන්න. මෙන්න මේ විදිහට අපි අපේ භාෂාවෙදිත් මමම කළා, අපිම කළා, නැත්නම් ඔහුම කළා, ඇයම කළා මෙන්න මේ විදිහට ක්‍රියාව කරපු පුද්ගලයාව වඩාත් අවධාරණය කරලා කියනවනේ. අන්න ඒ අදහස ඉංග්‍රීසි භාෂාවේදී ඉස්මතු කරන්නත් මෙන්න මේ සර්වනාම විශේෂය අපිට භාවිතයට ගන්න සිද්ධ වෙනවා. දැන් අපි තව උදාහරණ කිහිපයක් විමසලා බලමු. මට කියන්න ඕන මමම ගෙදර තීන්ත ආලේප කරනවා කියලා. I paint the house myself. ක්‍රියාව කරනු ලබන්නේ මම, තීන්ත ආලේප කරන්නේ මගේ ගෙදර. නමුත් මට වඩාත් අවධාරණය කළා, වඩාත් ඉස්මතු කළා කියන්න ඕන මමමයි ගෙදර තීන්ත ආලේප කරන්නේ කියලා. ඒක නිසා මම වාක්‍ය අගට myself කියන වචනය එකතු කරලා තියෙනවා. He himself drove the vehicle. ඔහුම වාහනය පැදවුවා. මේ වාක්‍යය ඔයාලා කලින් වාක්‍යයට වඩා වෙනසක් දකින්න ඇති. මොකද අපි pronoun එක වාක්‍යයේ අගට තමයි එකතු කළේ කලින් වාක්‍යයේදී. නමුත් මෙතනදී වාක්‍යයේ subject එක ළඟින්ම subject එකට පස්සේ තියෙන වචනය තමයි himself. ඒ කියන්නේ අපි යොදන්න අවශ්‍ය pronoun එක. මේ උදාහරණ දෙකේ දකින ආකාරයන් දෙකටම අපිට මේ වාක්‍ය මේ අදහස කියන්න ලියන්න පුළුවන්. ඒකේ කිසිම වැරැද්දක් නැහැ. ඊළඟ උදාහරණය they will book a hotel themselves. ඔවුන්ම හෝටලයක් වෙන් කරાવી. මේ වාක්‍ය අනාගත කාලේ නිර්මාණය කළ තියෙන වාක්‍යයක්. අපිට අවධාරණය කළා කියන්න ඕන මේ සිද්ධිය මේ ක්‍රියාව ඔවුන්ම කරයි කියලා. ඒක නිසා අපි වාක්‍ය අගට themselves කියන වචනය එකතු කරනවා. හරි අපි ඊළඟ උදාහරණ දෙකට යමු. She washes her clothes by herself. ඇය තනිවම ඇගේ ඇඳුම් සෝද ගන්නවා.
We repaired the road by ourselves. අපි තනිවම පාර අලුත් වැඩියා කළා. මේ වාක්‍ය දෙකේ විශේෂත්වයක් ඔයාලා දකිනවා ඇති. මොකද pronoun එකට ඉස්සරහින් by කියන preposition එක එකතු වෙලා තියෙනවා. කලින් අපි කතා කරපු වාක්‍ය තුනත් එක්ක බලද්දී දකින්න තියෙන එකම වෙනස ඒක. පළවෙනි වාක්‍යයේ කතෘ වෙන්නේ she, ඇය, ඒ වගේම verb එක washes. ක්‍රියාවට භාජනය වන කර්මය වෙන්නේ her clothes, ඇගේ ඇඳුම්. දෙවැනි වාක්‍යයේත් ඒ විදිහටම subject එකක්, verb එකක් සහ object එකක් දකින්න ලැබෙනවා. එතකොට කලින් වාක්‍ය තුනත් එක්ක බලද්දී මේ වාක්‍ය දෙකේ තියෙන වෙනස මොකක්ද? බැලු බැල්මට මේ වාක්‍ය දෙකත් ඒ වාක්‍ය තුනත් එක හා සමානයි. ඉතින් ඇයි මේ වාක්‍ය දෙකට by කියන preposition එක එකතු කරලා තියෙන්නේ? ඉංග්‍රීසි භාෂාවේදී මේ by කියන preposition එකත් සමග මේ විදිහට සර්වනාමයක් එකතු කිරීම තුලින් ඒකෙන් අදහස් කරන්නේ ඒ අදාළ ක්‍රියාව කරනු ලබන පුද්ගලයා කිසිවෙකුගේ උදව්වක් නැතුව තනිවම ඒ ක්‍රියාව කරන බව. by නැතුව කලින් වාක්‍ය තුනදී වගේ pronoun එක විතරක් යොදනවා නම් ඒකේ අරමුණ වෙන්නේ ඒ ක්‍රියාව කරනු ලබන පුද්ගලයා. ඒ ක්‍රියාව කරන්නේ ඔහුම හෝ ඇයම කියන එක වඩාත් අවධාරණය කරලා දක්වන එක. by කියන වචනය යෙදීම තුලින් අදහස් කරන්නේ ඒක තනියම කරනවා කියන එක. ඉතින් ඉංග්‍රීසි භාෂාවේ මේ නීති රීති යෙදිලා තියෙන ආකාරය තමයි මේ. ඒ දේවල් ගොඩක් බරපතල විදිහට හිතන්න එපා. මූලික අදහස විතරක් හිතට ගන්න. ඉතින් මං හිතනවා අද පාඩමත් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා, ඔයාලගේ දැනුමට අලුත් දෙයක් එකතු කරගන්න ඇති කියලා. ඒක නිසා වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ට, සහෝදර සහෝදරියන්ට බලන්නත් වීඩියෝ එක share කරන්න. මෙතෙක් ඔයාලා බෙටවිල් YouTube channel එකට subscribe කරලා නැත්නම් මේ වගේ අලුත් වීඩියෝස් ඉස්සරහට බලන්න බෙටවිල් YouTube channel එක අනිවාර්යයෙන්ම subscribe කරන්න. අනිවාර්යයෙන්ම ඔයාලට විශ්වාසය තියන්න පුළුවන් ඔයාලා දැන් ඉන්න මට්ටමට වඩා අනිවාර්යයෙන්ම ඉස්සරහට එනවා කියලා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. මෙතෙක් වේලාවක් වීඩියෝ එකත් එක්ක රැඳිලා හිටියට ගොඩාක් ස්තුතියි.